සුම්පත්ලා දසනින් ගෙනෙන අපගේ YouTube චැනලයට ඔබව සාදරයෙන් පිළිගන්නවා. මෙද දැන් ලැබුණු තවත් උණුසුම් පුවතක්. එළඹෙන 2022 වසරේදී අග්‍රාමාත්‍ය ධූරේ රොනිල් වික්‍රමසිංහ මහතාට හෝ බැසිල් රාජපක්ෂ මහතාට ලබා දීමේ සූදානමක් තිබේදයි අද කැබිනට් තීරණ දැනුම් දීමේ මාධ්‍යමයේදී මාධ්‍යවේදියෙකු විමසා සිටියා. විදේශ සම්බන්ධතා ශක්තිමත් කිරීමට විදේශ ණය ලබා ගැනීම සඳහාත් වික්‍රමසිංහ මහතාට අගමැති වශයෙන් පත් කිරීමේ සූදානමක් තිබේදයි විමසීය. නමුත් කැබිනට් ප්‍රකාශක අමාත්‍ය රමේෂ් පත්‍රිණ මහතා කියා සිටියේ එම ප්‍රශ්නයේ පදනමක් නැති බවයි. මෙවැනි උණුසුම් පුවත් ලද සැනින් දැන ගැනීම සඳහා අපගේ YouTube චැනලය subscribe කර bell icon එක ක්‍රියාත්මක කරන්න.